අද වීඩියෝකින් මම කතා කරන්නේ ගොඩක් දෙනෙක් මගෙන් මෙන්න මේ ප්‍රශ්නය අහලා තිබ්බා. අයියෝ මම YouTube channel එකක් පටන් අරගෙන දැනට අවුරුදු 2ක් විතර වෙනවා. ඉතින් මට අවුරුද්දක් ඇතුළත monetization active කරගන්න බැරි වුණා. watch hours 4000 complete කරගන්න බැරි වුණා. sub 1000 complete කරගන්න බැරි වුණා. ඉතින් මේ channel එකට monetization ගන්න පුළුවන්ද? නැත්නම් මම මේ channel එක නවත්තලා අලුතෙන් channel එකක් පටන් ගන්නද? මෙන්න මේ වගේ ප්‍රශ්න කිහිපයක් අහලා තිබ්බා. ඉතින් මම මේකට උත්තර දීලා තිබ්බා ගොඩක් වීඩියෝස් වල. හැබැයි මම මේකට dedicated video එකක් කරලා තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ ඒකට dedicated video එකක් කරන්න ඕනේ කියලා. අපි යමු topic එකට. ගොඩක් අය හිතාගෙන ඉන්නේ channel එකක් පටන් ගත්ත දවසේ ඉඳලා ඉස්සරහට අවුරුද්දක් ඇතුළත watch hours 4000 subscribe 1000 complete කරන්න ඕනේ කියලා. අතන මේක ඇත්තක්ද? නැහැ. ඒක ඇත්තක් නෙමෙයි. ඒ විදිහට ඔයා හිතන් ඉන්නවනම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි කාරණයක්. ඒකට රීසන් එක තමයි YouTube එකෙන් මේ watch hours 4000 calculate කරන විදිහ ටිකක් වෙනස්. ඒ විදිහ තමයි ඔයා channel එක පටන් ගත්ත දවසේ ඉඳලා නෙමෙයි මේක calculate වෙන්නේ. අපි හිතමු ඔයා channel එකක් කරගෙන ඇවිල්ලා දැන් අවුරුදු 2ක් විතර වෙනවා. හැබැයි මොකක්ම හරි හේතුවක් නිසා ඔයාගේ channel එක අතරමඟදී නැවතිලා තියෙනවා. එක්කෝ සනීප නැති වෙන්න පුළුවන්, නැත්නම් content create කරගන්න time එක නැති වෙන්න පුළුවන්. මේ ඕනම reason එකක් නිසා channel එක දැන් dead වගේ මට්ටමක තියෙන්නේ. කොහොම නැතෝ අවුරුදු 2කට විතර පස්සේ මේ channel එක ආයි කරන්න පටන් ගන්නවා. ඉතින් එතනදී ඔයාලට එන ප්‍රශ්නයක් තමයි මේ channel එක delete කරලා වෙන channel එකක් පටන් ගන්නද නැත්නම් මේකම කරන් යනවද කියලා. මම මෙහෙම කියන්නම්. YouTube එකෙන් watch hours count කරන්නේ channel එක පටන් ගත්ත දවසේ ඉඳලා නෙමෙයි. එයාලා calculate කරන්නේ වර්තමාන දවසේ ඉඳලා දවස් 365ක් ආපස්සට. මම ඔයාලට මෙහෙම example එකක් දෙන්නම්. අපි හිතමු YouTube channel එකක් පටන් අරගෙන තියෙනවා මීට අවුරුදු 2කට විතර කලින්. මොකක් හරි reason එකක් නිසා ඔයාලට මේ channel එක කරගන්න වෙන්නේ නැහැ. ඔයාගේ කාර්යබහුලත්වය වෙන්න පුළුවන් මොකක්ම හරි reason එකක් නිසා. ඉතින් නැවතත් ඔයා අවුරුදු 2කට පස්සේ මේ channel එක කරන්න පටන් ගද්දී ඔයාට එන doubt එකක් තමයි මේ channel එකම ඉස්සරහට කරගෙන යනවද නැත්නම් මේ channel එක delete කරලා අලුත් channel එකක් පටන් ගන්නවද කියලා. ඒකට reason එක තමයි ඔයාලගේ ඔළුවේ තියෙන්නේ channel එක පටන් ගත්ත දවසේ ඉඳලා අවුරුද්දක් ඇතුළත watch hours 4000 ඒ වගේම subscribe 1000 complete කරගන්න ඕනේ කියලා. ඉතින් මම කලිනුත් කිව්වනේ මේ කතාව සම්පූර්ණයෙන්ම වැරදි කියලා. අපි හිතමු ඔයාගේ channel එකට අවුරුදු 2 පිරෙන්නේ අද දවසට. ඉතින් අද දවසේ ඉඳලා දවස් 365ක් ආපස්සට තමයි monetization active කරගන්න යද්දී watch hours 4000 YouTube එක විසින් calculate කරන්නේ. අපි හිතමුකෝ ඔයාගේ channel එක පටන් අරගෙන starting point එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මෙතන අවුරුදු 2කට පස්සේ point එක තමයි මේක. මෙන්න මේ අතරවාරේ තියෙනවා අවුරුද්දේ point එක. ඒ කියන්නේ මේක channel එක පටන් ගත්ත දවස අවුරුදු 2. ඉතින් channel එක පටන් ගත්ත දවසේ ඉඳලා දවස් 365ක් ඉස්සරහට, ඒ කියන්නේ අවුරුද්දක් ඉස්සරහට බැලුවොත් මෙන්න මේ සීමාව ඇතුළත ඔයා watch hours 4000 complete කරලා තියෙන්න ඕනේ. හැබැයි YouTube එක calculate කරන විදිහට මෙන්න මෙතනනේ අවුරුදු 2 complete වෙන්නේ මෙතනටනේ. YouTube එක calculate කරන විදිහට මෙන්න මේ අවුරුදු 2 ඉඳලා දවස් 365ක් ආපස්සට තමයි එයාලා බලන්නේ. මෙන්න මේ සීමාවේ තමයි ඔයාගේ watch hours 4000 ඒ වගේම subscribe 1000 complete වෙන්න ඕන. ඉතින් අපි හිතමු යම් කිසි විදිහකින් අවුරුදු 2ක් විතර ගිහිල්ලා ඔයාට මේ goal එක achieve කරගන්න බැරි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ channel එක delete කරන්න සහ මුකුත්ම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ඒ channel එකම continue කරගෙන යාමේ හැකියාව තියෙනවා. මොකද වර්තමාන දවසේ ඉඳලා දවස් 365ක් ආපස්සට තමයි මේ watch hours calculate වෙන්නේ. ඒ වගේම තමයි මේ විදිහට channel එකක් deadව ගිහිල්ලා ඔයා නැවත පටන් ගද්දි පුංචි අවාසියක් තියෙනවා. ඒක තමයි අපි හිතමු යම්කිසි subscribe ප්‍රමාණයක් ඔයාගේ channel එකේ හිටියා කියලා. ඔයා මේ විදිහට channel එකක් active නැතුව කාලාන්තරයක් මේ channel එක අතහැරලා දාලා හිටියොත් ඇත්තටම මේ channel එක dead channel එකක් වෙනවා. ඒකට reason එක තමයි YouTube algorithm එකෙන් තේරුම් ගන්නවා මේ channel එකේ කිසිම activity එකක් වෙන්නේ නැහැ. ඒක නිසා මේ channel එක impression වෙන එක, ඒ කියන්නේ වෙන home page වල suggest වෙන එක, මේ content නැවත කොහේ හරි display වෙන එක, මේක සම්පූර්ණයෙන්ම නවත්තන්න ඕනේ හෝ අඩු කරන්න ඕනේ කියලා YouTube algorithm එකෙන් තීරණය කරනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාගේ channel එකට තියෙන impression එක ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ channel එකේ හිටපු subscribers ලට ඔයා කරන content suggest නොවෙන්න පුළුවන්. හැබැයි ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ.
ඔයා අවුරුදු 2කට 2.5කට 3කට විතර පස්සේ channel එක පටන් අරගෙන අර පරණ දේවල් ගැන හිතන්නේ නැතුව ඔයා අලුතෙන් content දානවා නම් consistency එකක් ඇතුව consistency එකක් කියන්නේ අපි හිතමුවා සතියකට videos දෙකක් දාන්න plan කරනවා. ඒ සතියට දාන videos දෙක හැම සතියෙම කාලාන්තරයක් තිස්සේ වැටෙන්න පටන් ගත්තොත් අනිවාර්යෙන්ම ඔයාගේ channel එක up වෙන්න පටන් ගන්නවා. අර පරණ දේවල් අමතක වෙලා impression rate එක සහ suggest වෙන ප්‍රමාණය වැඩි වෙනවා අනිවාර්යෙන්ම ඔයාගේ channel එකේ. ඉතින් ඒක නිසා ඔයා channel එකක් පටන් අරන් තියෙනවා නම් පරණ දේවල් ගැන කිසි දෙයක් හිතන්න එපා. ඔයාගේ future එක සහ ඔයාගේ channel එක future කොහෙද තියෙන්න ඕනේ කියන එක focus කරලා content දිගටම කරන් යන්න. ඔයාගේ channel එකේ දැනට watch hours කොච්චරක් complete කරලාද කියලා ඔයාලට සරලවම බලා ගන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ එන්න YouTube studio එකට. ආවට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් monetization කියලා section එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති watch hour meet එකේ ඔයාගේ watch hour එක බලා ගන්න පුළුවන්. මෙතන මගේ හැටියට නම් 300 ගණක් තියෙන්නේ. ඒ වගේම තමයි මෙතනින් බලන්න නැතුව ඔයාලට තව ක්‍රමයක් තියෙනවා බලා ගන්න. මේකට කරන්න තියෙන්නේ යන්න මෙන්න මේ section එකේ තියෙන analytics වලට. ගියාට පස්සේ මේ channel එකේ අවසාන දවස් 28 ඇතුළත watch hours බලා ගන්න පුළුවන්. පැය 8.3ක් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අවසාන දවස් 365 බලා ගන්නවට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකට යන්න. මෙතන drop down එක select කරලා drop down එකේ ඔයාලට බලා ගන්න පුළුවන් last 28 days කියලා තියෙන්නේ. මම ඒක change කරනවා last 365 days කියන එකට. දැන් ඔයාලට පේනවා ඇති අද දවස් ඉඳලා දවස් 365ක් ආපස්සට ගත්තාම watch hours තියෙන්නේ 313ක්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මෙතනින් අපි බලපු watch hours ප්‍රමාණයයි මෙතන monetization section එකේ count වෙන ප්‍රමාණයයි සමානයි. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලගේ channel එකේ දැනට watch hours කොච්චරක් completed ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා අද content එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. පුංචි කාරණයක් කතා කරේ. මේ කාරණය ගැන ගොඩක් දෙනෙක් මගෙන් comment සරහා අහන නිසා තමයි මේකට dedicated video එකක් කරන්න හිතුවේ. මොකද මට comment type කරනවට වඩා ලේසි මේ video link එකේ ඔයාලට share කරන එක. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලගේ mind එකේ වැරදි idea එකක් තිබ්බනම් ඒ කියන්නේ channel එක පටන් අරගෙන අවුරුද්දක් ඇතුළත subscribe 1000 watch hours 4000 complete කරන්න ඕනේ කියලා ඒක සම්පූර්ණයෙන්ම වැරදි කාරණයක්. මම කලින් කිව්වත් වගේම වර්තමාන දවස් ඉඳලා ආපස්සට දවස් 365ක් තමයි watch hours calculation එක සිද්ධ වෙන්නේ. ඉතින් මේ විදිහට calculate කරන්න reason එකක් තියෙනවා. ඒ reason එක සහ තව පුංචි කාරණා ඇතුළත්ව ඉදිරියේදී වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඒ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. බොහෝ දුරට මේ වීඩියෝ එකෙන් පස්සේ අප්ලෝඩ් වෙන වීඩියෝ එක ඒක වෙයි. ඉතින් ආරාධනා කරනවා YouTube කරන ඔයාලට වීඩියෝ එඩිටින්, Photoshop, thumbnail හදන හැටි, audio edit කරන හැටි මේ හැම දෙයක් ගැනම කතා කරලා වීඩියෝ series පිටින් තියෙනවා අපේ channel එකේ. ඉතින් එකතු වෙන්න විශේෂයෙන්ම කියන්න ඕන playlist වලට ගියාට පස්සේ මගේ Premiere series එක මම ආයේ category කරා. Premiere Basic, Premiere Advanced, Premiere Effects ඒ වගේම Premiere Error Fixing කියලා playlist වලට කරලා තියෙනවා. ඉතින් මම හිතනවා Premiere එකේ ගොඩාක් videos තියෙන නිසා ඔයාලට දැන් categorize කරලා තියෙන නිසා බොහොම පැහැදිලිව ඔයාලට මේ tutorials ටික ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අයිත් අලුත් content එකක් අරන් එමේ බලාපොරොත්තු වෙන්නේ. මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. ඒ වගේම තමයි පුංචි දෙයක් මතක් කරන්න ඕන. මේ දවස්වල ලංකාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක බොහොම අවදානම් සහගත තත්ත්වයක් තියෙන්නේ. ඉතින් ඔයාලා මොබයිල් ෆෝන්ස් වගේ පාවිච්චි කරනවා නම් නිතරම පාරේදී කෝල්ස් ගන්නවා නම් try කරන්න මොබයිල් ෆෝන් එක use කරන්න hand free එකක් එක්ක මොබයිල් ෆෝන් එක සාක්කුවේ දාගෙන hand free එකෙන් call එක answer කරන්න. ඒකට reason එක තමයි ඔයා normally ෆෝන් එකෙන් කතා කර යද්දි ඔයාගේ ෆෝන් එක ඇදගෙන දුවන්න උනත් පුළුවන්. ඒ වගේ තත්ත්වයක් තියෙන්නේ. ඒ වගේම තමයි ඔයා රත්තරන් බඩු use කරනවා නම් මාල වෙන්න පුළුවන් මුද්දක්, bracelet එකක් මේ වගේ දෙයක් use කරනවා නම් try කරන්න මේවා gedara ආරක්ෂිත තැනක තියලා යන්න. මොකද මේ දවස්වල මාලයක්, මුද්දක්, bracelet එකක් දාගෙන යනවා කියන්නේ අවදානම්. ඔයා තනි වෙන වෙලාවක් බලලා ඔයාව මංකොල්ල කන්න වගේ දේවල් කරන්න පුළුවන්. මේක අත්දැකීමෙන් කියන්නේ අපේ පවුල කෙනෙක්ට සිද්ධ වෙච්ච ඉන්සිඩන්ට් එකක් මත පදනම් කරගෙන. ඉතින් ලංකාව බොහොම අමාරු තත්වයක තියෙන. මම දන්නේ ගවර්න්මන්ට් එක කිසිම සොලියුෂන් එකක් දෙන්නේ නැහැ. හිඟා කකා යන එක තමයි කරන්නේ. ඉතින් ඔයාගේ ආරක්ෂාව ඔයා සපුර ගන්න. සමහර වෙලාවට ඔයාව කොල්ල කැවතේ කොල්ල කන්නේ ඇත්තටම හොරෙක් නොවෙන්න පුළුවන්. අසරණ වෙලා තමන්ගේ ළමයින්ට කන්න දෙන්න විදිහක් නැතුව මේ තියෙන තත්ත්වයේ මත. මොකද විරකයාවත් ගොඩක් ඉහළ යනවා ලංකාවේ මේ තියෙන ප්‍රශ්නත් එක්ක. ඉතින් බොහොම අහිංසක මිනිස්සෙක් තමයි මේ තත්ත්වයටපත් වෙන්නේ. ඉතින් ඒක නිසා ඒ මිනිස්සයා අහිංසකයි කියලා අපේ දේවල් එහෙම නිර්පරාදේ කෙනෙක්ට පැහැර ගන්න දෙන්න බෑනේ. ඉතින් ඒක නිසා පරිස්සම් වෙන්න, පාරේ අධි කල්පනා ගන්න, මොබයිල් ෆෝන්ස් වගේ දේවල් පරිස්සමින් යූස් කරන්න. ඒ වගේම තමයි පාරවල
පාළු තැන්වල තනියෙන් ගමන් කරන්න එපා. කාත් එක්ක හරි යන්න. ඉතින් ඔය මැසේජ් එක තමයි මට ඔයාලට අවසාන වශයෙන් දෙන්න උවමනා වුණේ.